ඔයා වැඩේට ලෑස්ති වෙයි ඈ කූරු. ආ තව ටිකක් නිදා ගන්න තිබ්බනම් හොඳයි. අද නම් හොඳ දවසක්. ඉක්මනට ගඟ ගාවට ගියොත් අපිට මාළු හුඟක් අල්ල ගන්න පුළුවන් වෙයි. ඒ ගැන ඔයා කරදර වෙන්න එපා. මාළු ඕන තරම් අල්ල ගන්න පුළුවන්. දන්නවනේ මගේ මාළු ඇල්ලිල්ල ගැන. ඒක ඉතින් පස්සේ බලන්න බැරි ඇයි? හ්ම්. ඒ අපි යනවද නැද්ද? ඔයා ඉඳගෙන විවේක ගන්න. මං පෙන්නන්නම් මේ වැඩේ කරන විදිය. ආ. වතුර හරි සීතලයි. ආ ආ අල්ලගත්තා. මං නම් තුන් දෙනෙක් අල්ලගත්තා. ඔයා කීයයිද? ඔයාගේ වෙලාව හොඳයි. ඒකයි මාළු අහු වුණේ. තව එක්කෙනෙක්ව අල්ලගත්තා. මෙයා නම් හරි ලොකු. හරි. ඔයා මාළුව බය කරනවනේ සද්ද කරන්නේ නැතුව ඉන්න. ඒක මගේ වැරැද්දක් නෙමෙයි. ඔයා අර පැත්තට ගිහිල්ලා බැලුවා නම් හරි. මට ඔයාගේ උපදෙස් ඕනේ නෑ. තරහ ගන්න එපා ඉත්තෑ කුරු. මං කිව්වේ එතන මාළු ඉන්නවා. ඔය ගල් තියෙන තැන පොඩ්ඩක් බලන්නකෝ. එතන නම් මාළු ඉන්නම ඕනි. ඒ ඉස්සෙක්. එයාව අතෑරලා දාන්න. ඔය අතාරින්න දෙයා මාව අතාරින්නේ නෑනේ. හරි හයියෙන් ගසලා දාන්න. එහාට ඒ පාර තුවාලත් වුණා. ඔයා හින්දා තමයි මේ සේරම වුණේ. අපුයි නෑ මේ ඇත්තමයි. කලබල වෙන්න එපා. දෙන්නටම මාළු තියෙන්නේ. පැත්තකට වෙලා ඉන්න. මගෙන් පස්සෙන් එන්න එපා. මේ ඉත්තෑ කූරු එහෙම යන්න එපා. මං සැරයක් කිව්වනේ. ආ. එයාට මොනවා වෙලාද? ඔහොම තරහෙන් ඉන්නව දැකලම නෑ. හ්ම්? ඒයි මොකද්ද මේ වෙන්නේ ආ? බැම්ම හදන්න ගත්තු ලී කොට ටික නේද? මොකක් හරි කරදරයක්. ඉක්මනට ගිහිල්ලා බීවරලාව බලන්න ඕනේ. මේ මොකද? ඇයි බීවරලා මෙහෙම කරලා තියෙන්නේ? එයාලා මොකටද මෙච්චර ගස් ගොඩක් කපන්නේ? මටත් තියෙන ප්‍රශ්නය ඕක තමයි. මේ බීවරලා දකින දකින හැම ගහක්ම කපලා දාලා කැලේ විනාශ කරනවා. මම යකාරි කියනවද ඔයා කවුද කියලා? ඇයි ඔයා බීවරලත් එක්ක තරහයිද? පුළුවන් තරම් එයාලගෙන් ඈත් වෙලා ඉන්න. ඔය බීවරලා තමයි මම දන්න නරකම සත්තු. නෑ මං ඒගොල්ලෝ හොඳට දන්නවා. එයාලා මගේ යාළුවෝනේ. මොනවා? බීවරලා ඔයාගේ යාළුවෝ කිව්වා? ඒ කියන්නේ අපි දෙන්න හතුරෝ. ඔයා මෙතනින් ගියේ නැත්තම් මගේ ඇඟේ උල් මොන වගේද කියලා ඔයාට බලා ගන්න පුළුවන්. හරි හරි මම යන්නම්. ඔයා සංසුන් වෙන්න. අද හැම එක්කෙනාම තරහෙන් ඉන්නේ. මේ ගඟේ තරහට අධිපති භූතයෙක්වත් ඉන්නවද? ඒයි ලින්ඩන්! යකාවි කොහොමද? හොඳයි. බලන්න අපේ බැම්ම දිහා. ඒයි ලින්ඩන්, ඇත්තටම මොකද්ද මෙතන වුනේ? ලී ටික වතුරේ යනවා දැක්කා. ඕගොල්ලෝගේ බැම්මට මොකක් හරි වුණාද? මේක විනාශ කරපු කෙනාව මං හොඳට දන්නවා. අර ඉඳි කටු ඉත්තෑ බං. මටත් ඉත්තෑවෙක් හම්බුණා. මං හිතන්නේ ඔයා කියන්නේත් එයා ගැන වෙන්න ඇති. මට තර්ජනය කරා. බීවරලටත් කැමති නෑ කිව්වා. එයා තමයි ඉඳි කටු. එයා තමයි අපේ බැම්ම කඩලා දැම්මේ. ඉස්සර නම් එයා මගේ හොඳ යාළුවෙක්. දැන් තරහයි. ආ? එදා රණ්ඩුවක් වුණා. දවස පටන් ගත්තේ නම් හරි හොඳට. මේ පොට්ට නම් හරි රහයි. ඔයාට ටිකක් ඕනේද? නැත්තම් මං කැමතියි. හො දෙන්න. ඔයා මේ අත්ත කාලා බලන්න. හරිම රස අත්තක්. ඒ වගේම මේක ලපටි. අපි දෙන්න මගේ තැනට යන්න. මම ඉන්නේ බැම්ම පැත්තක කිට්ටු උමගක. එතන තියෙනවා එක එක රස කෑම ගොඩක්. ඉතින් යන්. ඕනේ නෑ. ඒ වැඩේ හරියන එකක් නෑ. මොකද මට හොඳට පීනන්න බෑ. ඔයාට වගේ කිමිදෙන්නත් බෑ. ආ. මොනවා කරන්නද? අපි ඉත්තෑ ඕනේ. ඔයා දුක් වෙන්න එපා ඉඳි කටු. ඔයා වගේ ලොකු කෙනෙක් මේ පොඩි වතුරට නම් බයයි කියන්න එපා. අල්ල අර ඉත්තෑ වතුරට බහින්න යන්නේ. අනිත් හැමෝම බය කරගෙන හිටියට මොකද මෙයා වතුරට බයයි. අයියෝ එන්න ඉඳි කටු. අපි මේගොල්ලන්ට පෙන්නමු ඔයා කවුද කියලා. හා? ආපහු වතුරට බහිලා කරින් පොඩ්ඩක් පීනන්න ඉගෙන ගෙන ආවනම් හොඳයි. ඒ ඔයා ඉත්තෑවෙක් ඔයා හිතුවේ මාළුවෙක් කියලාද? ඔය තරම් හිනා වෙන්න දෙයක් වුණේ නෑනේ. කරදරේ වැටුණු කෙනෙකුට හිනා වෙන එක හරිද? ඒගොල්ලෝ කියන දේවල් අහන්න එපා. අපි යමු. ඔයත් මට ටිකක් පාඩුවේ ඉන්න දෙනවද? ඔයා හින්දා තමයි මේ සේරම සිද්ධ වුණේ. පීනන්න බෑ කියද්දි මාව බලෙන් එක් කරගෙන ගියා. තව පොඩ්ඩෙන් මට ගොඩට එන්න වෙන්නේ නෑ. ඔයා ඔයාගේ මහ ලොකු බැම්ම තියාගන්න. මං මේ පැත්ත පළාතේ ආයේ එන්නේ නෑ. අන්න එහෙම තමයි මගේ යාළුවා තරහ වුණේ. එයා තරහෙන් ඉන්නේ. ඒ හින්දා එයා හැමදාම බැම්ම කඩනවා. එයාගේ කටු හින්දා එයාව නවත්තන්නත් බෑ. ඔයා එයාට කතා කරන්න බැලුවේ නැද්ද? එයා තාම කේන්තියෙන් ඉන්නේ. ඔයා හිතනවාද එයා අහන් හිටියේ කියලා? ඒ ඔය දෙන්න ඉත්තෑවගෙන් සමාව ගන්න ඕනි. ඔයගොල්ලෝ හින්දා තමයි එයා ලින්ඩන් එක්කත් තරහ වෙලා තියෙන්නේ. අනේ ඇත්තටම අපිට හරි කනගාටු එයා හිත රිද්ද ගත්ත එකට. අපි කැමති එයාගෙන් සමාව ගන්න. ආයෙත් කරදරයක් නම් කරන්නේ නෑ. ඉඳිකටුවා බීවර්ලට ඔයත් එක්ක සමාදාන වෙන්න ඕනිලු. ඉඳිකටු ඔයාගේ යාළුවා ලින්ඩන් ඇවිල්ලා. ආපු දිහාවක් බලාගෙන යන්න ලින්ඩන්. අපි දැන් යාළුවෝ නෙමෙයි. උඩට නම් මොනවද කරන්නේ? වැටුණොත් තුවාල වෙයි. කවද ඉඳලාද ඔයා මං ගැන හොයන්න පටන් ගත්තේ? මට හොඳට පීනන්න බැරි වුණාට මට මේ කැලේ තියෙන ඕනම ගහකට නගින්න පුළුවන්. හරි දැන් මුණ ගැහුණ එකේ මෙයාලට කියන්න තියෙන්නේ මොකද්ද කියලා අහගෙන ඉන්න. මට ඔය කතා වලින් වැඩක් නෑ. ඒගොල්ලෝ මට හැමදාම හිනා වුණා. ඒගොල්ලෝ නපුරුයි. අනේ මට පීනන්න බල කරාට සමාව වෙන්න. ඔයා මගේ යාළුවෙක් නේ. සමාව දෙනවද? හොඳයි මං ඔයාට සමාව දෙන්නම්. එහෙමනම් ඔයා මං ඉන්න තැනට එන්න ඕනේ. එහෙම විහිළු කරන්න එපා. ඔයා දන්නවනේ අපිට ගස් නගින්න බෑ කියලා. ඒ කෙනෙකුට මොනවද කරන්න පුළුවන් කියලා. ඒයි ලින්ඩන් ඒ පාර මොකද්ද කරන්නේ? ඒ ඔය මොකද්ද ඔය කරන්නේ? නවත්තන්න ඕක. මේක විහිළුවක් නෙමෙයි. ඔයාට මතක නැද්ද මෙතෙන්ට ආවේ සමාදාන වෙනවයි කියලා නේද? ඔයා බය වෙන්න එපා. මෙයා ටිකක් මුරණ්ඩුයි. බිමට අරගෙන තමයි කතා කරන්න වෙන්නේ. ආ ආ. ඒ ඉඳිකටු. ආ මේ ඉන්නේ. ඔයා හොඳින් නේද? යව් ආව් මගේ අත. පැත්තකට වෙලා ඉන්න තු මගේ ඇඟට අත තියන්න ආවට හොඳ වැඩේ. එනවා මෙතන. ඒයි මං ආවත් එක්ක යාළු වෙන්න නෑ. ආ යාළුවෙක් ඉන්නද මාව ගහෙන් බිමට දැම්මේ? ඔයාගේ අයට සලකන්න ඕනේ මගේ කූරු වලින්. ආ. මං හිතන්නේ ඔයාලා වගේ යාළුවක් ආශ්‍රය කරනවට වඩා හොඳයි තනියම ඉන්න එක. ආපහු කවදාවත් මං ඉන්න පැත්තකටවත් එන්න එපා. දැන් නවතින්න එයා අපේ පස්සෙන් එන්නේ නෑ. ඒයි අර බලන්න. වොල්වරින් අද නම් බේරෙන්න හම්බ වෙන්නේ නෑ. ඔයා ඔහොම ඉන්න. ඒයි එයාලට කරදර කරන්න එපා. යකා හරි. ඒයි කරදරකාර ළමයා අදත් ආවද මට කරදර කරන්න? දැන් අහුවුණා. ඔයා දුවන්න. මගේ වැඩවලට බාධා කරපු හින්දා මං දැන් ඔයාව කාලා දානවා. ඒයි ඔක නවත්තනවා. මගේ යාළුවට කරදර කරන්න එහෙම නෑ. එයාලට යන්න දීලා පුළුවන් නම් මාව අල්ලන්න. අයියෝ කටු කටු හැදෙනවා කටු. මං මේකට බලා ගන්නම්. ඔයා අපිව බේරගත්තා. මම දැක්ක එයා ලින්ඩන්ගේ බෙල්ල හිර කරගෙන ඉන්නවා. එතකොට මට හුඟක් බය හිතුණා. ඔයාට මතකද වුල්වරින්ට මොනවද කිව්වේ කියලා? මං කිව්වේ මගේ යාළුවට කරදර කරන්න එපා කියලා. ඔයා මගේ යාළුවා. ඔව්, ඔයත් මගේ යාළුවා. ගඟේ හිටපු තරහ ඇති කරන භූතයා ගිහිල්ලාද කොහෙද? හුරේ හුරේ කාටවත් බය නැති ඉත්තේවා හුරේ හුරේ. ගිහිල්ලා ඉන්න යකාරි. ආපහු හම්බ වෙමු. හරි හරි පරිස්සමෙන් කියන්න හරි. හරි ගිහිල්ලා එන්න යකාරි. ඉත්තෑ කූරුත් මෙතන හිටියා නම් අපේ ප්‍රශ්නයත් විසඳ ගන්න තිබුණනේ. හා කෝ මගේ මාළු ටික? මම තමයි ඔයාගේ මාළු සේරම කෑවේ. මං කිව්වා නේද ආපහු ඔයාව හොයා ගන්නවා කියලා. මේ වතාවේ ඔයාව බේරගන්න කවුරුත් නෑ. ඒ එයාට කරදර කරන්න එපා. අනේ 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 මට කරදර කරන්න එපා. අනේ මං යනවා. ඒ ඉක්මනට නගින්න යකා හරි. හොඳයි, මාව ආපහු හම්බ වෙන දවසටත් යාළුවව ළඟින් තියාගන්න. ඉත්තෑ කූරු, ඔයා හින්දා මගේ ජීවිතේ බේරුණා. ඔයා කොහොමද දැනගත්තේ එතෙන්ට වුල්වරින් ආවයි කියලා? එයා ආවා කියලා දන්නේ නෑ. ඔයා ගෙදර එන්න පරක්කු වුණ නිසා මම ටිකක් බය වුණා. ඒකයි මං මෙහාට ආවේ. ඔයාට තේරෙන්නේ නැති වුණාට යාළු වුණාම එහෙම තමයි. මටත් ඒක තේරෙනවා ඉත්තෑ කූරු. යාළුවෝ එකිනෙකාව බලා ගන්න ඕනේ. අපි යකාරි සාහිත්‍ය කූරු..